Hello, so how are you? ඉතින් අද තුවා ඉගෙන ගන්න යන්නේ අපි අපේ සිංහල භාෂාවෙන් නිතරම ප්‍රකාශ කරන අදහස් කීපයක්. මේක මම කොටස් 3කට තමයි ඔයාලට පැහැදිලි කරලා දෙන්නේ. ඒ නිසා මුල ඉඳලා අවසන් වෙනකම්ම හොඳ අවබෝධයකින් මේ දේවල් බලලා ඔයා මේ දේවල් ප්‍රායෝගිකව පුහුණු වෙන්න උත්සාහ කරන්න. මොකද පළවෙනි කොටස විතරක් බැලුවට ඔයාලට මේ ගැන යම් අවබෝධයක් එන්නේ නැති වෙයි. දෙවෙනි කොටස බැලුවත් ඒත් ඔයාලට අවබෝධයක් එන්නේ නැති වෙයි. හැබැයි කොටස් 3ම මුල ඉඳලා අග වෙනකම් ඔයා හොඳ අවබෝධයකින් නරඹනවා නම් ඔයාට ලොකු දැනුමක් මේ වීඩියෝ එක ඉවර වෙද්දී ලබා ගන්න පුළුවන්. ඉතින් අපි මේ කොටස් තුනත් එක්ක එකතු කරලා හැමදේම මුල ඉඳලා ඉතාමත් නිවැරදිව පැහැදිලිව ඉගෙන ගමු. right. එහෙනම් අපේ වීඩියෝ එකේ පළවෙනි කොටස ආරම්භ වෙන්නේ මෙන්න මේ මම දීලා තියෙන ක්‍රියාපද 15ත් එක්ක. මුලින්ම අපි මේ ක්‍රියාපද 15 මොනවාද කියලා ඉගෙන ගමු. එකින් එක මම මේ හැම දෙයකම සිංහල තේරුම කියලා දෙනවා. Okay, ඔයා හොඳ අවබෝධයකින් මේ කොටස් ටික නරඹන්න. Speak කතා කරනවා. Write ලියනවා. Understand තේරුම් ගන්නවා. Plan සලසුම් කරනවා. යම් දෙයක් පිළිබඳව අපි සලසුම් කරනවා. Think හිතනවා. Think හිතනවා. Protect ආරක්ෂා කරනවා. Learn ඉගෙන ගන්නවා. Learn ඉගෙන ගන්නවා. Next one ඊළඟ එක teach උගන්වනවා. Teach උගන්වනවා. Do කරනවා. යම්කිසි දෙයක් කරනවා. යම්කිසි ක්‍රියාවක් කරනවා. Do. Next one sell විකුණනවා. Sell විකුණනවා. Buy මිලදී ගන්නවා. Buy මිලදී ගන්නවා. Eat කනවා. Save ඉතිරි කරනවා. Save ඉතිරි කරනවා. Give දෙනවා. Give දෙනවා. Take ගන්නවා. Okay, ඒ ක්‍රියාපද 15 තමයි අපි මේ පළවෙනි කොටසේදී ඉගෙන ගන්නේ. මොකද මේ ක්‍රියාපද 15 පිළිබඳව හොඳ අවබෝධයක් තියෙන්න ඕන එක ඊටාම වැදගත්. වීඩියෝ එකේ ඉතුරු කොටස් ටික ඉගෙන ගන්න. මේ පාඩමට දාලා ඉතුරු කොටස් දෙක ඉගෙන ගන්න නම් මේ ක්‍රියාපද 15 හොඳ අවබෝධයකින් ඉගෙන ගන්න ඕනේ මුල ඉඳලා. අපි ආයසරයක් බලමු මේ ටිකේ තේරුම. Speak කතා කරනවා. Write ලියනවා. Understand තේරුම් ගන්නවා. Plan සලසුම් කරනවා. Think හිතනවා. Protect ආරක්ෂා කරනවා. Learn ඉගෙන ගන්නවා. Teach උගන්වනවා. Do කරනවා. Sell විකුණනවා. Buy මිලදී ගන්නවා. Eat කනවා. Save ඉතිරි කරනවා. Give දෙනවා. Take ගන්නවා. right. එහෙනම් ඔයාලට පැහැදිලි ඇති මේ ක්‍රියාපද 15 මම දෙපාරක් මේකේ අදහස ඔයාලට පැහැදිලි කරලා දුන්නා. right. එහෙනම් අපි මේකේ ඊළඟ කොටසත් එක්ක සම්බන්ධ වෙමු. right. එහෙනම් ඔයාලට මේ කොටසෙන් පේනවා මම මේ ක්‍රියාපද ටිකට මෙතන එකතු කරලා තියෙනවා මුලින් වචන දෙකක්. ඒ වචන දෙක තමයි you must. must කියන්නේ යමක් කළ යුතුයි නැත්නම් කරන්න ඕනි. ඕනි නැත්නම් යුතුයි කියන අදහස තමයි මේ must කියන වචනෙන් දෙන්නේ. එතකොට you must speak. you must speak. ඔයා කතා කරන්න ඕනි. එහෙම නැත්නම් ඔයා කතා කළ යුතුයි. You must speak. ඔයා කතා කරන්න ඕනි. එහෙම නැත්නම් ඔයා කතා කළ යුතුයි. You must write. You must write. ඔයා ලියන්න ඕනි. You must write. ඔයා ලියන්න ඕනි. එහෙම නැත්නම් ඔයා ලිවිය යුතුයි. You must understand. You must understand. ඔයා තේරුම් ගත යුතුයි. එහෙම නැත්නම් ඔයා තේරුම් ගන්න ඕනි. You must understand. You must plan. plan කරනවා කිව්වේ සලසුම් කරනවාට. එහෙනම් දැන් පැහැදිලි ඇති කොහොමද මේ අදහස ගන්න කියලා. You must plan. ඔයා සලසුම් කරන්න ඕනි. එහෙම නැත්නම් ඔයා සලසුම් කළ යුතුයි. ඔයා සලසුම් කළ යුතුයි. You must plan.
You must think. ඔයා හිතන්න ඕනේ. ඔයා හිතිය යුතුයි. You must think. ඔයා හිතන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා හිතිය යුතුයි. You must protect. You must protect. ඔයා ආරක්ෂා කරන්න ඕනේ. මොනවා හරි දෙයක්. ඔයා රැක ගන්න ඕනේ. You must protect. You must protect our motherland. ඔයා අපේ රට ආරක්ෂා කරන්න ඕනේ, රැක ගන්න ඕනේ. මේ අදහස් අපිට ගන්න පුළුවන්. ඒත් මම මෙතනදී protect කියන වචනේ විතරයි දීලා තියෙන්නේ. motherland කියන වචනේ ගත්තේ නෑ. ඒක අපි ඉස්සරහා වෙන වීඩියෝස් වල අරගෙන ඒ වගේ කොටස් එක ප්‍රැක්ටිස් කරමු. Then you must learn. You must learn. ඔයා ඉගෙන ගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා ඉගෙන ගත යුතුයි. ඔය ඉගෙන ගන්න ඕනේ, ඉගෙන ගත යුතුයි. ඒ අදහස් දෙකම අපිට අපේ බස් වහරේ මේ must වෙනුවෙන් භාවිතා වෙනවා. Then next one, you must teach. You must teach. ඔයා උගන්වන්න ඕනේ. නැත්නම් ඔයා ඉගන්විය යුතුයි. You must teach. You must do. You must do. ඔයා කළ යුතුයි නැත්නම් ඔයා කරන්න ඕනේ මොන හරි දෙයක්. You must do. You must do your homework. You must do your duty. ඔයා ඔයාගේ duty එක කරන්න ඕනේ. ඔයා ඔයාගේ homework කරන්න ඕනේ. Do යමක් කරනවා. You must sell. Sell කියන්නේ විකුණනවා. You must sell. ඔයා විකුණන්න ඕනේ. You must sell. You must sell coconuts. ඔයා පොල් විකුණන්න ඕනේ. You must sell garments. ඔයා garments විකුණන්න ඕනේ. You must sell. ඔයා විකුණන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා විකිණිය යුතුයි. You must buy. You must buy. ඔයා මිලදී ගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා මිලදී ගත යුතුයි. You must eat. ඔයා කන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා කෑ යුතුයි. You must eat. ඔයා කන්න ඕනේ මොන හරි දෙයක්. You must eat pumpkin. ඔයා වට්ටක කන්න ඕනේ. You must eat fried rice. ඔයා fried rice කන්න ඕනේ කියලා අපි කෙනෙකුට බල කරලා කියනවා. යමක් කළ යුතුමයි කියලා. right? ඒකට තමයි අපි මේ must must කියන වචනේ පාවිච්චි කරන්නේ. You must save. You must save. ඔයා ඉතිරි කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා ඉතිරි කළ යුතුයි. You must save money. You must save money. ඔයා සල්ලි ඉතිරි කරන්න ඕනේ. You must give. ඔයා දෙන්න ඕනේ. You must give. ඔයා ආහාර දෙන්න ඕනේ. You must give food. You must give. ඔයා දෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයා දිය යුතුයි. You must take. You must take. ඔයා ගන්න ඕනේ. යම් කිසි දෙයක් ගන්න ඕනේ. You must take. Okay? right. එහෙනම් මේ කොටස් දෙක එහෙම නැත්නම් මේ වචන දෙක එකතු කරලා මේ ක්‍රියාපද 15ත් එක්ක ඒකේ අදහස මම ඔයාට පැහැදිලි කරලා දුන්නා. දැන් ඔන්න අපි කොටස් දෙකක් ඉගෙන ගත්තා. මුලින්ම ක්‍රියාපද ටිකක් ඉගෙන ගත්තා. ඒකේ සිංහල තේරුමත් එක්ක. ඊට පස්සේ මෙතෙන්ට මේ you must කියන වචන දෙක දාලා ඒ වචන දෙකට මේ ක්‍රියාපද එකින් එක එකතු කරලා ඒකේ අදහස ගන්න හැටි මම පැහැදිලි කරලා දුන්නා. ඔන්න දැන් ඔයා අවසාන කොටසට සම්බන්ධ වෙන්න යන්නේ. හරි. දැන් ඔයා ඔන්න අවසාන කොටසට සම්බන්ධ වෙනවා. අපි බලමු මේ අවසාන කොටසට මම මොකක්ද මෙතෙන්ට එකතු කරලා තියෙන්නේ කියලා. ඔයාට කොටස් වශයෙන් මේක ඉගෙන ගත්තාම ඉතාමත් පැහැදිලිව අවබෝධ කරගෙන හොඳින් ප්‍රායෝගිකව පුහුණු වෙලා මේක පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු මේ කොටස් ටික මොනවාද කියලා. There is one thing that. There is one thing that. There is one thing that කියන්නේ යමක් තියෙනවා නැත්නම් දෙයක් තියෙනවා. එක දෙයක් තියෙනවා. There is one thing that. එක දෙයක් තියෙනවා. ඔයා කතා කළ යුතු. එහෙම නැත්නම් ඔයා කතා කළ යුතු දෙයක් තියෙනවා. මෙන්න එක දෙයක් තියෙනවා. There is one thing that. මේක think නෙමෙයි think නෙමෙයි ශබ්ද කරන්නේ ng. think කියන්නේ දෙයක්. one thing එක දෙයක්. There is කියන්නේ තියෙනවා. There is one thing that you must speak. ඔයා කතා කළ යුතු දෙයක් තියෙනවා. There is one thing that you must speak. ඔයා කතා කළ යුතු දෙයක් තියෙනවා. එහෙනම් දැන් පැහැදිලි ඇති කොහොමද මේ කොටස් තුන අපි එකට සෙට් කරේ කියලා. එකට එකතු කරේ කියලා. මුලින්ම ක්‍රියාපද ටික ගත්තා. ඊට පස්සේ ඒකට එකතු කරා you must කියන එක.
දැන් ඔන්න මං අලුතින් තව වචන කීපයක් එකතු කරා. ඒ තමයි there is one thing that you must speak. ඔයා කතා කළ යුතු දෙයක් තියෙනවා. එහෙනම් මේ තෙන්ට එකතු වුණා මෙන්න මේ you must කියන කොටස. මෙතෙන්ට මේ there is one thing that කියන තැනට එකතු වුණා you must කියන කොටස. ඒකට මේ ක්‍රියාපදේ එකතු වුණා. දැන් ඔන්න කොටස් තුන එහෙනම් සාර්ථකව අපි එකතු කරා. දැන් අපි පළවෙනි වාක්‍යය කිව්වා there is one thing that you must speak. ඔයා කතා කළ යුතු දෙයක් තියෙනවා. there is one thing that you must speak. ඔයා කතා කළ යුතු දෙයක් තියෙනවා. ඔයා ලියන්න ඕනේ දෙයක් තියෙනවා. දෙයක් තියෙනවා නම් there is one thing that. ඔයා ලිවිය යුතුයි නම් you must write. එහෙනම් ඔයා ලිවිය යුතු දෙයක් තියෙනවා. there is one thing that you must write. ඔයා තේරුම් ගත යුතු දෙයක් තියෙනවා. අපි සමහර විට අපි කියනවා නේද සමාජෙදී ඒ වගේ සිංහල අදහස්. ඔයා තේරුම් ගන්න ඕනේ දෙයක් තියෙනවා. දෙයක් තියෙනවා there is one thing that. මේ that දාන්නේ වාක්‍ය සම්බන්ධ කරන්න. ඒක that එක එච්චර ලොකු බරපතල ගැටලුවක් කියලා හිතන්න යන්න එපා. මේ විදිහට පාවිච්චි කරන්න. මම that එක වෙනම උගන්වන්නම් දවසක ඔයාලට. එහෙනම් දෙයක් තියෙනවා there is one thing that. ඔයා තේරුම් ගන්න ඕනේ. you must understand. එහෙනම් ඔය කොටස් තුන එකතු කරලා අපි කියනවා ඔයා තේරුම් ගන්න ඕනේ දෙයක් තියෙනවා. there is one thing that you must understand. okay ඔයාට white board එකේ මේක පැහැදිලිව පේනවා අඩුයි නම් මම මේකේ යටින් english sentence එක subtitle දානවා. එතකොට ඒක හරි බලලා හොඳ අවබෝධයකින් ගන්න සිංහල තේරුම් මම කොහොමත් කියනවා. ඔයා තේරුම් ගත යුතු දෙයක් තියෙනවා. there is one thing that you must understand. ඔයා සැලසුම් කළ යුතු දෙයක් තියෙනවා. ඔයා සැලසුම් කළ යුතු දෙයක් තියෙනවා. there is one thing that you must සැලසුම් කරනවට අපි කියනවා plan. there is one thing that you must plan. ඔයා සැලසුම් කළ යුතු දෙයක් තියෙනවා. there is one thing that you must plan. ඔයා හිතන්න ඕනේ දෙයක් තියෙනවා. හිතන්න ඕනේ you must think. ඔයා හිතන්න ඕන දෙයක් තියෙනවා. ඒ දෙයක් තියෙනවා තමයි there is one thing that. ඔයා හිතන්න ඕන දෙයක් තියෙනවා. there is one thing that you must think. there is one thing that you must think. there is one thing that you must think. ටිකක් ප්‍රැක්ටිස් කරාට පස්සේ ස්පීඩ් කියන්න ප්‍රැක්ටිස් කරන්න. ස්පීඩ් කියන්න හුරු වෙන්න. right. එහෙනම් ඔයාලට පැහැදිලිද? there is one thing that you must think. ඔයා හිතන්න ඕන දෙයක් තියෙනවා. ඔයා ආරක්ෂා කරන්න ඕන දෙයක් තියෙනවා. ඔයා රැකගත යුතු දෙයක් තියෙනවා. there is one thing that you must protect. there is one thing that you must protect. ඔයා රැකගත යුතු දෙයක් තියෙනවා. එහෙම නැත්නම් ඔයා ආරක්ෂා කරගත යුතු දෙයක් තියෙනවා. there is one thing that you must learn. learn කියන්නේ ඉගෙන ගන්නවා. you must learn කියන්නේ ඔයා ඉගෙන ගන්න ඕනි. අතෝ ඉගෙන ගත යුතුයි. ඔයා ඉගෙන ගත යුතු දෙයක් තියෙනවා. there is one thing that you must learn. there is one thing that you must learn. මම මේ වාක්‍ය ඔයාලට ටිකක් දිගයි වගේ තේරෙනවා ඇති. හැබැයි මම මේක කොටස් තුනකට ඉගෙනුවේ ඒකයි. එක පාරටම මේ කොටස දුන්නා නම් මේ කොටස් දෙකත් එකතු කරලා මේ ක්‍රියාපදෙත් දාලා ඔයාට සමහර විට මේක තේරුම් ගන්න බැරි වෙන්න පුළුවන්. ඒකයි මම කිව්වේ වීඩියෝ එක මුල ඉඳලා. ඒ කියන්නේ මේ ක්‍රියාපදය ඉගන්නපු තැන ඉඳලා මේ you must එකතු කරා. ඊට පස්සේ මේ අවසානයේ මේ කොටස එකතු කරා. එතන ඉඳලා බලන්න. okay there is one thing that you must teach. you must teach. there is one thing that you must teach. ඔයා ඉගන්විය යුතු දෙයක් තියෙනවා. there is one thing that you must teach. there is one thing that you must do. do කියන්නේ කරනවට. there is one thing that you must do. ඔයා කළ යුතු දෙයක් තියෙනවා. ඔයා කළ යුතු දෙයක් තියෙනවා. there is one thing that you must do. there is one thing that you must sell. there is one thing that you must sell. ඔයා
විකිනිය යුතු දෙයක් තියෙනවා. There is one thing that you must sell. ඔයා විකිනිය යුතු දෙයක් තියෙනවා. There is one thing that you must buy. buy කියන්නේ මිලදී ගන්නවා. There is one thing that you must buy. ඔයා මිලදී ගත යුතු දෙයක් තියෙනවා. There is one thing that you must buy. ඔයා මිලදී ගත යුතු දෙයක් තියෙනවා. There is one thing that you must eat. ඔයා කන්න ඕන දෙයක් තියෙනවා. හරි රස කෑමක්. එහෙම නැත්නම් හරි ගුණදායී කෑමක්. There is one thing that you must eat. ඔයා කන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must save. save කරනවා කිව්වේ ඉතිරි කරනවා. There is one thing that you must save. ඔයා ඉතිරි කළ යුතු යමක් තියෙනවා නැත්නම් ඉතිරි කළ යුතු දෙයක් තියෙනවා. ඔයා ඉතිරි කළ යුතු දෙයක් තියෙනවා. There is one thing that you must save. There is one thing that you must give. You කියන්නේ දෙනවා. There is one thing that you must give. ඔයා දිය යුතු යමක් තියෙනවා. ඔයා දෙන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must give. අවසාන ක්‍රියාපදේ. There is one thing that you must take. Take කියන්නේ ගන්නවා. ඔයා ගන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must take. ඔයා ගත යුතු යමක් තියෙනවා නැත්නම් ඔයා ගන්න ඕන දෙයක් තියෙනවා. Okay? Right. එහෙනම් මම හිතනවා මේ කොටස් ටික ඔයාලට පැහැදිලිද කියලා. මම තව එකපාරක් මේ ටික තේරුමත් එක්ක English sentence එක කියන්නම්. Right? Okay? හොඳට අල්ල ගන්න වැඩේ. අවබෝධයෙන් ගන්න වරද්ද ගන්න එපා. ඊට පස්සේ මේක ප්‍රායෝගිකව පාවිච්චි කරන්න. Right? There is one thing that you must speak. ඔයා කතා කළ යුතු දෙයක් තියෙනවා. There is one thing that you must write. ඔයා ලිවිය යුතු දෙයක් තියෙනවා. There is one thing that you must understand. ඔයා තේරුම් ගත යුතු දෙයක් තියෙනවා. There is one thing that you must plan. ඔයා සැලසුම් කළ යුතු දෙයක් තියෙනවා. There is one thing that you must think. ඔයා හිතන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must think. ඔයා හිතන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must think. There is one thing that you must protect. ඔයා ආරක්ෂා කරන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must learn. ඔයා ඉගෙන ගන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must teach. ඔයා උගන්වන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must teach. There is one thing that you must do. Do කියන්නේ කරනවට there is one thing that you must do. ඔයා කරන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must sell. ඔයා විකුණන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must buy. There is one thing that you must buy. ඔයා මිලදී ගන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must eat. There is one thing that you must eat. ඔයා කන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must save. There is one thing that you must save. ඔයා ඉතිරි කරන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must give. There is one thing that you must give. ඔයා දෙන්න ඕන දෙයක් තියෙනවා. There is one thing that you must take. There is one thing that you must take. ඔයා ගන්න ඕන දෙයක් තියෙනවා. Right. ඉතින් මම හිතනවා මේ කොටස් ටික මේ වාක්‍ය 15 පියවරෙන් පියවර කොටස් 3කට අරගෙන අපි ඊටමත් පැහැදිලිව මුල ඉඳලා निराවුල්ව ඉගෙන ගත්තා. ඉතින් ඒ දේවල් ඔයාටත් පුළුවන් ප්‍රායෝගිකව හොඳින් නිවැරදිව භාවිතා කරලා ඔයා එදිනදා ඉංග්‍රීසි භාෂාව කතා කරන්න යන අවස්ථාවන් වලදී මේවා හොඳින් පාවිච්චි කරලා ඔයාගේ ඉංග්‍රීසි භාෂා දැනුම හොඳින් වැඩි කරගෙන ඔයාට ජීවිතේ මුණ දෙන්න වෙන මේ අවස්ථාවන් වලට ප්‍රායෝගිකවම මුණ දෙන්න. right? ඉතින් අපි තවත් මේ වගේම වැදගත් ප්‍රායෝගික වීඩියෝ එකක් එක්ක හම්බෙමු. So goodbye.